ආයුබෝවන්, අද අපි බලමු RMIT platform හි accounting module එක භාවිතා කර ඩෙබිට් නෝට් එකක් සාදා ගන්නා ආකාරය. සයිඩ් බාර් හි පර්චේස් මෙනු එකට ගොස් ඩෙබිට් නෝට් සබ් මෙනු එකට යන්න. ඉන්පසු create new debit note page එකට යන්න. පළමුව ඩේට් එක ඇතුළත් කරන්න. ඉන්පසු වෙන්ඩර් කෙනෙක්ව සිලෙක්ට් කරන්න. ඉන්පසු අයිටම්ස් සිලෙක්ට් කරන්න. ප්‍රයිස් එක චේන්ජ් කරන්න. ක්වොන්ටිටි ඇතුළත් කරන්න. ඩිස්කවුන්ට් එකක්ද ඇතුළත් කරන්න. ඉන්පසු සබ්මිට් බටනය ක්ලික් කර පහසුවෙන්ම ඩෙබිට් නෝට් එකක් සාදා ගන්න. අවශ්‍ය නම් මෙම ඩෙබිට් නෝට් එක මෙම වෙන්ඩර්ගේ අන්පේඩ් බිල්ස් වලට සෙට් ඔෆ් කර ගැනීමටද පුළුවන්. නැතිනම් මෙම ඩෙබිට් නෝට් එකෙන් වෙන්ඩර්ගෙන් රිෆන්ඩ් එකක්ද ලබා ගැනීමට පුළුවන්. මෙම ඩෙබිට් නෝට් එකෙන් ලබාගත් රිෆන්ඩ් සහ සෙට් ඔෆ් කරනු ලැබූ බිල්ස් පහතින් බලාගත හැකිය. ඉතින් ඔබත් ව්‍යාපාරික ලෝකයේ ඉදිරියටම යන්න අදම RMIT Books සමග එකතු වන්න. RMYT Books. Zero guesswork.